Hello everyone, you are warmly welcome to Saman Yapa YouTube channel. This is your favorite program, දවසකට වතාවක් කතාවට රටාවක්. අද දවසේ පාඩමින් මම ඔයාලට වාක්‍ය හතරක් කියලා දෙනවා. ඊටාම වැදගත් වෙන. එයා නිදි කිරන්න පටන් ගත්තා. එයා නිදි කිරන්න පටන් ගත්තා. ඔයා හිතාමතාමයි ඒක කළේ නේද? ඔයා හිතාමතාමයි ඒක කළේ නේද? අද දවසේ පාඩම මුල ඉඳන් අවසානයේ දක්වා සවන් දින ඔයාට හිතාමතාමයි කියන අදහස ගැනීම සඳහා වචන තුනක්ම කියලා දෙනවා. මට දැනගන්න අවශ්‍යයි එයි ඔයාට බැන්නේ කිසිම සාධාරණ හේතුවක් නැතුව කියලා. ඒක අවදානම් වුණත් ඒ chance එක ගන්න තරම් වටිනවා. මෙන්න මේ අදහස් ටික කොහොමද හරියටම ඉංග්‍රීසියෙන් කියන්නේ කියලායි අද ඔයාට කියලා දෙන්නේ. දින 45ගේ නේවාසික ඉංග්‍රීසි කතා කිරීමේ පුහුණු පාඨමාලාවේ දෙවන කණ්ඩායම අප්‍රේල් 20 පටන් ගන්නවා. ඉතින් මේ සම්බන්ධව ඔයා උනන්දුවක් දක්වනවා නම් ඔයාට සැබවින්ම ඉංග්‍රීසි කතා කිරීමේ උවමනාව තියෙනවා නම් ඒ සඳහා කාලය කැප කරන්න පුළුවන් නම් තිරේ දිස්වෙන අංකයට දැන්ම WhatsApp පණිවිඩයක් යොමු කරන්න අමතක කරන්න එපා. Number 1. මට දැනගන්න අවශ්‍යයි ඇයි ඔයාට බැන්නේ කිසිම සාධාරණ හේතුවක් නැතුව කියලා. මට දැනගන්න අවශ්‍යයි මම මේ වගේ දේවල් මීට කලින් උගන්වලා තියෙනවා. නමුත් දැන් ඔයා කරන්න ඕනේ මතකය අවදි කර ගැනීම. මට දැනගන්න අවශ්‍යයි ඇයි ඔයාට බැන්නේ කිසිම සාධාරණ හේතුවක් නැතුව කියලා. The answer is I need to know why you were scolded without any fair reason. කිසිම සාධාරණ හේතුවක් නැතිව without any fair reason. මට දැනගන්න අවශ්‍යයි I need to know ඇයි ඔයාට බැන්නේ කියලා. Why you were scolded. passive voice වාක්‍යයක්. නමුත් මෙතනදී අපි why were you කියලා අහන්නේ නැහැ. හේතුව මේක තවත් වාක්‍යයක් එක්ක එකතු වෙලා තියෙන නිසා. එතනදී අපි ප්‍රකාශනයක් සේ තමයි අපි ලියන්න ඕනේ. I need to know why you were scolded without any fair reason. මට දැනගන්න අවශ්‍යයි ඇයි ඔයාට බැන්නේ කිසිම සාධාරණ හේතුවක් නැතුව කියලා. නිදි කිරන්න පටන් ගත්තා. අපි ඕක කොහොමද කියන්නේ? එයා නිදි කිරන්න පටන් ගත්තා. The answer is he or she. You can start the sentence with he or she. He began to doze. He began to doze. Or else you can say she began to doze. එයා නිදි කිරන්න පටන් ගත්තා. නිදි කිරනවට කියන වචනය D-O-Z-E doze. නිදි කිරනවා. ඕක කියනකොට අපිට හුරු පුරුදු වචන ටිකකුත් ඇහෙනවා. D-O-S-E doze. මාත්‍රාව ඩෝස් එක බෙහෙත් වේල කියලා අපි කියන්නේ. අන්න ඒකටත් ඩෝස් එක. ඒ කතාව දන්නවා. එතකොට මොකද්ද මේ ඩෝස් එක? DOES. DOE. Do means a female deer. මුවාගේ ගෑනු සතාට කියන වචනේ තමයි DOE කියලා කියන්නේ. Do. එහෙමනම් එහි plural noun එක තමයි බහුවචන නාමය තමයි s එකතු කිරීමෙන් ලබා ගන්නේ. එතකොට ඒක ශබ්ද කරන්නේ dose කියලා. ඒක අවදානම් වුණත් ඒ chance එක ගන්න තරම් වටිනවා. ඒක අවදානම් වුණත් ඒ chance එක ගන්න තරම් වටිනවා. කොහොමද ඒක කියන්නේ අපි? The answer is although. උනත් උවද කියන අර්ථය සඳහා අපි although, though, even though වැනි යෙදුම් භාවිතා කරනවා. මේක වැඩ කරන්නේ conjunction එකක් ලෙස. It is risky. risk අවදානම්. risk අවදානම්. risky අවදානම් සහිතයි. Although it is risky, ඒක අවදානම් වුණාට it is worth වටිනවා. It is worth taking the chance. chance කියන්නේ අනගි අවස්ථාව. එතකොට it is worth taking the chance. මෙන්න මෙතනක් තියෙන sentence pattern එකක්. It is worth taking the chance. It is worth ඉන්න අනතුරු අපි යොදන්න ඕනේ ක්‍රියාවට ing යොදලා අපි මේකට කියනවා ඉංග්‍රීසියේදී gerund එකක් යොදා ගන්නවා. අපි මේක sentence pattern එකක් විදිහට ඉදිරියේදී කතා කරමු. එතෙක් මේක මතක තියාගන්න. It is worth taking. ගන්න තරම් වටිනවා. The chance. මේ අනගි අවස්ථාව. ඒක අවදානම් වුණත් ඒ chance එක ගන්න තරම් වටිනවා. Although it is risky, it is worth taking the chance. Although it is risky, it is worth taking the chance. ඔයා ඒක කළේ හිතාමතාමයි නේද? ඔයා හිතාමතාමයි ඒක කළේ නේද? හිතාමතාමයි කියන්නේ මෙන්න කියන වචන තුනේ. Intentionally, purposely, deliberately. Intentionally, purposely, deliberately.
intentionally, purposely, deliberately. You deliberately did that, didn't you? ඔයා හිතාමතාමයි ඒක කළේ නේද? You intentionally did that, didn't you? Or else you can say, you purposely did that, didn't you? You deliberately did that, didn't you? ඔයා හිතාමතාමයි ඒක කළේ නේද? එහෙමනම් ඔන්න ඔයා අද දවසේදී ඉගෙන ගන්නවා හිතාමතාමයි කියන්න පාවිච්චි කරන වචන තුන. intentionally, purposely, deliberately. එහෙනම් ප්‍රධාන වශයෙන් මෙන්න මේ කියන වචන අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ අදහස ප්‍රකාශ කරන්න. ඉතින් මෙන්න මේ වාගේ අපූර්ව දේ ඉගෙන ගන්න ඔයා සමන් යාපා YouTube channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. මේ වීඩියෝ ඔයාට ප්‍රයෝජනවත් වුණා කියලා හිතනවා නම් like කරන්න, comment කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඉංග්‍රීසි ඉගෙන ගන්න ආස කරන ඔයාගේ යාළුවන් හිතමිතුරන් ඉන්නවා නම් ඒ අය අතරේ share කරන්න අමතක කරන්න එපා. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තු වෙන සිටින අයට. එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තු වෙන සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදියට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්. විශේෂයෙන්ම පාසල් යන දුවලා පුතාලට නම් ඔවුන්ගේ නිවාඩු කාලවලදී මේ නේවාසික පුහුණු කඳවුරු සඳහා සහභාගී වෙන්න පුළුවන්. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව, එහෙම නැත්නම් උසස් පෙළ විභාගයෙන් පසුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙන්න ඉන්න සිසුන්ට දින 45 නේවාසික කඳවුර සඳහා අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, රැකියාවක් බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මෙකී නොකී ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය නම් ඔවුන්ට නේවාසික කඳවුරු සඳහා සහභාගී වෙන්නට පුළුවන්. ඔබ මේ සම්බන්ධව උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 01 11 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.